ආයුබෝවන් යාළුවනේ ප්‍රභාකර්ෂණ YouTube නාලිකාවට ඔබ සාදරයෙන් පිළිගන්නවා. මම අද ඔයාලට කියා දෙන්න යන්නේ අවුරුදු 1ක දරුවෙක් සඳහා මූලික බ්ලොග් එක කොහොමද සකස් කරගන්නේ කියලා. අපි බලමු කොහොමද සකස් කරගන්නේ කියලා. මුලින්ම කොලයක් අරගෙන තිරස් රේඛාවක් ඉහළින් ඇඳ ගන්න. ඒ වගේම සිරස් රේඛාවකුත් ඇඳ ගන්න. අවුරුදු 1ක චූටි දරුවෙක්ගේ උරහිස වෙන්නේ අඟල් 8යි. අපි යට දෙකට බෙදලා මෙන්න මේ රේඛාව මත ලකුණු කරනවා. අඟල් 4යි. ඒ වගේම මූලික කර පළල අඟල් 1යි 4න් 3යි. මූලික කර ගැඹුර අඟල් 2යි 4න් 1යි. ඊට පස්සේ අපි මූලික කර ඇඳ ගන්නවා. උරහිස ලකුණුක ලක්ෂයේ ඉඳන් අඟල් භාගයක් පහළට ලකුණු කරලා උරහිස රේඛාව මේ පේන ආකාරයට ඇඳ ගන්න. එම ලක්ෂයේ ඉඳන් අඟල් 4ක් පහළට ලකුණු කරලා මූලික අත්කට උස රේඛාව මේ විදිහට ඇඳ ගන්න. මේ රේඛාව මත අපි ලකුණු කරන්නේ බබාගේ පපුවට මිනුම 4ට බෙදලා ඒකට යම්කිසි බුරුලක් එකතු කරගත්ත අගය. ඒ අගය අඟල් 5මාරයි. දැන් අපි අත්කට වක්‍රය ඇඳගමු. හැට කොටසේ උස අඟල් 7යි. අඟල් 7 මේ විදිහට ලකුණු කරනවා. ඒ වගේම චූටි බබාලගේ පපුවට මිනුමයි ඉනවට මිනුමයි දෙකම එකම අගයක් තමයි ගන්නෙ. ඒ නිසා මෙම ඉන රේඛාව මත ලකුණු කරන්නේ මේ අඟල් 5මාන. මේ විදිහට යා කරන්න. ඊට පස්සේ අපි ඉනෙන් අඟල් භාගයක් හැඩ කරනවා. අඟල් භාගය මේ ආකාරයට ලකුණු කරගන්න. මේ තමයි නැම්ම. මේ ෆ්‍රන්ට් එකේ බ්ලොක් එක. මේක කපනකොට අපි අඟල් භාගික මහුම් වාසි එකතු කරන්න ඕනි. කරවටේට පමණක් අඟල් කාලක් එකතු කරනවා. අනිත් සෑම පැත්තටම අඟල් භාගි ගානේ ලකුණු කරන්න ඕනි. අපි දැන් මේ ඉදිරිපස බ්ලොක් කොටස කපා ගමු.
මේ තමයි ඉදිරිපස බ්ලොක් කොටස. අපි ඉදිරිපස බ්ලොක් එකෙන්ම පිටිපස බ්ලොක් එකක් සකස් කරගමු. පිටිපස බ්ලොක් එකේදී අපි අඟලක් මුලින්ම ලකුණු කරන්න ඕනි. ඒ අඟල අපි ලකුණු කරන්නේ සිපර් එක සඳහා. මේ තමයි අඟල. ඊට පස්සේ අපි මේ ඉදිරිපස බ්ලොක් එක මේ පේන ආකාරයට තියාගෙන මෙන්න මේ උරහිස රේඛාව මේ විදිහට ලකුණු කරගෙන මෙතන ඉඳන් අඟල් 4න් 3ක් පහළට ලකුණු කරලා පිටිපස කරා අපි ඇඳ ගන්න ඕනි. 4න් 3යි. ඒක අපි මෙන්න මේ විදිහට තමයි ඇඳගන්නේ. ඊට පස්සේ අපි මේ ඉදිරිපස බ්ලොක් එකම මේ ආකාරයට අපි වට ඇඳගෙන යනවා. මේ තමයි බෑක් පිටුපස බ්ලොක් කොටස. අවුරුදු 1 චූටි දරුවෙක්ට පිටුපස සහ ඉදිරිපස බ්ලොක් එක. අපි ඉදිරිපසට මෙහුම් වාසිත් එකතු කරගෙන කපලා තියෙන නිසා ඒ බ්ලොක් එක ආශ්‍රයෙන් අපි පිටිපස නිර්මාණය කරේ. ඒ නිසා පිටිපස කොටසේ අලුතෙන් ආයේ මෙහෙම වාස එකතු කරන්න ඕනේ නැහැ. මේ ඉරිදිගේම කපාගෙන යන්න. මේ තමයි පිටිපස බ්ලොක් එක, මේ තමයි ඉදිරිපස බ්ලොක් එක. අපි දැන් බලමු මේකේ සාය කොටස කොහොමද සකස් කරගන්නේ කියලා. ඉදිරිපස සාය කොටස සඳහා පහමාර වගේ දෙගුණයක රෙදි කොටසක් අවශ්‍ය වෙනවා. ඒ කියන්නේ අඟල් 11යි 11 වගේ නැවත කොටස් දෙකක් අවශ්‍යයි. අඟල් 22ක රෙදි කොටසක් ඉදිරිපසට අවශ්‍යයි දිග විදිහට. උස විදිහට අඟල් 8යි. පිටුපස මේ තමයි සිප්පර් එක සඳහා අයින් කරන අඟල. මෙතන අඟල් 11ක් රෙදි කොටසයි 11යි මේ අඟලයි අඟල් 12ක රෙදි කොටසක් අවශ්‍යයි. අඟල් 8ක් උසට. එතකොටත් මේ විදිහට තමයි අපිට ගවුම පේන්නේ. අත් රහිත ඊනට රැලියදු ගවුම. පිටිපස්සට සිපර් එකක් සහිත. මම හිතනවා මම ඔයාලට කියා දීපු දේවල් තේරෙන්නේ නැති කියලා. ඉදිරියේදී මේ වගේම තවත් වටිනා වීඩියෝ එකකින් නැවත අපි හමු වෙමු. එතකන් ඔයාලට සුබ දවසක්. බයි.